හරි. ඔයාලට Spring Boot project එකක් generate කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් start.spring.io කියන site එකෙන් ගිහලා generate කරගන්නත්. ඒ වගේම තව විදිහක් තියෙනවා. ඉතින් ඔයා IntelliJ IDEA නම් use කරන්නේ ඒ කියන්නේ Spring Boot develop කරනවා නම් ඔයා IntelliJ IDEA use කරන එක මම ගොඩක් recommend කරනවා. ඉතින් මේ IntelliJ IDEA community version එක නෙමෙයි IntelliJ IDEA Ultimate එක තමයි මම use කරන්නේ. එතකොට ඔය කට්ටියට ඒක යූස් කරන්න ෆ්‍රී ට්‍රයිල් එකක් ගන්න පුළුවන් මාසික ෆ්‍රී ට්‍රයිල් එකක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. එතකොට මම කන්ටැක්ට් කරගන්න විදිහක් කියන්නම්. මාව කන්ටැක්ට් කරගෙන මගෙන් ඔයාලට ඕනනම් මේ ඇක්ටිවේෂන් කී එකක් ඉල්ල ගන්නත් පුළුවන්. මට එහෙම වුණොත් දෙන්න පුළුවන් ඉල්ලුවොත් ඕන කෙනෙක්. හරි. Spring Boot project එකක් generate කරගන්න මේකෙනුත් පුළුවන්. එහෙම නැත්නම් IntelliJ IDEA එකෙනුත් පුළුවන්. මේකේ අලුත් version වල නම් අලුත් version වල තියෙන project එක generate කරගන්න file ගියා new ගියා මෙතන තියෙනවා projects generate කරන ඒවා ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ Spring project එක generate කරගන්න connection තියෙන්න ඕනේ මෙතනදී Spring project එක generate කරගන්න හැම IntelliJ IDEA එකේම සාමාන්‍ය Spring initializer කියලා එකක් තියෙනවා ඉතින් එතනින් පුළුවන් ඊට පස්සේ මෙතනින් නම දෙන්න පුළුවන් මම දෙනවා ඩෙමෝ කියලා මම දැනට එකක් හදලා තියෙනවා ඩෙමෝ 02 කියලා එකක් දෙනවා ඊට පස්සේ මේකේ ලැන්ග්වේජ් එක මම කියනවා මම මේක ඩෙවලොප් කරන්නේ Java ලැන්ග්වේජ් එකෙන් ඊට පස්සේ ටයිප් එක Maven දෙනවා මොකද මට මේක build tool එක විදිහට Maven පාවිච්චි කරන්න ඕනේ මොකද මට familiar Maven කියන build tool එක ඒකට ඔයාලට පුළුවන් Maven වලින් generate කරගන්න Maven කියන එක කාටත් familiar නේ ඊට පස්සේ group එක විදිහට මෙතන කැමති එකක් දෙන්න පුළුවන් මං දෙනවා lk.codeschool කියලා දෙනවා group එක ඊට පස්සේ මෙතනත් එතකොට package name එක lk.codeschool.demo2 කියලා හැදෙනවා artifact එක demo2 කියලා හැදෙනවා කියලා තියෙනවා කොහොම හරි මම පාවිච්චි කරන්නේ Java 17 Java version එක 17 එතකොට පැකේජිං එක මම Java කියලා දෙනවා දැනට ඊට පස්සේ මම මේක next කරනවා ඊට පස්සේ next කරවුවාම ඒකට Spring Boot version එක ඉල්ලනවා මම මෙතන default version එක මේකේ දැනට දීලා තියෙන version එකම තියෙනවා 3.2.2 ඊට පස්සේ මට මේකෙදී අවශ්‍ය වෙන්නේ දැනට අපි starting level එකේ ඉන්න හින්දා Spring Web කියන එක විතරයි දැනට ඕනේ වෙන්නේ මම Spring Web කියන එක ගන්නවා අපි ඊට පස්සේ තව වීඩියෝ එකකින් කතා කරමු මේකට කොහොමද අපි database connection එහෙම හදාගන්නේ කියලා ඒවා හරි easy මේකෙදි ගොඩාක් lazy ඒවා Spring Web කියන එක මම දෙනවා ඊට පස්සේ finish කරනවා එතකොට Spring initializer template එක මේ විදිහට download වෙලා අපේ IDE එකෙන් open වෙනවා හරි connection loss එකක් ඇවිල්ලා තියෙනවා හරි මේ විදිහට අපේ project එක generate වුණා ඒකේ මේ විදිහට help file එකක් එනවා start කරන විදිහ ඔයාලට මේක කියවා බලන්න පුළුවන් ඊට පස්සේ මේ අදාළ link වලට ගිහිල්ලා ඔයාලට අදාළ references ගන්න පුළුවන් මම දැනට මගේ project එකේ මේ විදිහට තියෙන src folder එකේ main Java එක ගන්නවා මේක තමයි අපේ Spring Boot application එකේ start point එක මෙතනින් ඔයාලට පේනවා start button එකක් තියෙනවා එහෙම නැත්නම් මෙතන start එකත් මේ කට්ටිය default හදලා දෙනවා configure කරලා දෙන්නේ ඊට පස්සේ තව කතා කරන්න දේවල් කියන්නේ මේකේ application.properties file එකක් තියෙනවා මේක empty අපි කතා කරමු මේකෙදි මොනවද එන්න ඕනේ කියලා මම දැනට ඔයාලට එක endpoint එකක් හදලා පෙන්නන්නම් මම කිව්වනේ අර කලින් වීඩියෝ එකේදී අපිට ඕනම තැනකින් access කරන්න පුළුවන් methods හදා ගන්න පුළුවන් මේකෙදි කියලා හරි ඒක හදා ගන්නකොට මම මෙතනදී හදා ගන්නවා new package එකක් මේ package එකේ මම නම දෙනවා API එහෙම නැත්නම් ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ package එකට API කියලා මේ package එක ඇතුලේ මම හදනවා new Java class එකක් මේක මම කියනවා තමු අපි student registration එකක් හදමු student API හරි student API කියලා මම හදනවා හරි දැන් මම කියන්න ඕනේ Spring Boot මෙයා endpoint තියෙන class එකක් කියලා හරිද ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් controller කියලා annotation එකක් තියෙනවා ඒක පාවිච්චි කරන්න පුළුවන් එහෙම නැත්නම් මම මෙතන පාවිච්චි කරනවා
REST controller කියලා. හරිද? REST controller කියලා පාවිච්චි කරනවා. මම ඒයි කියලා ඉස්සරහ වීඩියෝ එකකින් කියන්නම්. ඊට පස්සේ තව එකක් මම මෙතන හදනවා method එකක්. public void නැත්නම් මෙතන දාමු අපි string එකක්. save student කියලා method එකක් හදනවා. හදලා මම මෙතෙන් return කරනවා student saved save. හරිද? student save වුණා කියලා. හරි. ඊට පස්සේ මම මේකේ මේ විදිහට කියනවා මොකද http methods තියෙනවා. http methods තියෙනවා මොනවද? එකක් post කියන එක අපි ගොඩක් use කරනවා. ඊට අමතරව get කියලා එකක් තියෙනවා. ඊට පස්සේ delete කියලා එකක් තියෙනවා. අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මෙන්න මේ තුන. මේ තුනනොත් delete එකටත් වඩා get එකයි post එකයි තමයි මම නම් ගොඩක් use කරන්නේ. හරි. ඊට අමතරව තව එකක් තියෙනවා patch. ඔය වගේ දේවල් ගොඩක් තියෙනවා. මම මෙතන කරනවා මේක post mapping එකක් දානවා. post mapping එකක් දාලා මම කියනවා මෙයාට මේක save කියලා තමයි එන්නේ කියලා. ඊට අමතරව මම මේකටත් REST controller කියලා දෙනවා. ඊට අමතරව කියනවා at request mapping එකක් request කරන්න කියලා. මෙන්න මේ විදිහට student. මොකද මේක student API. එතකොට මේක මෙතෙන් දෙනවා student කියලා. ඊට පස්සේ එතනින් එහාට save කියලා දෙනවා. ඊට පස්සේ අපි මේක කොහොමද start වෙන්නේ කියලා බලමු. දැන් මම හැදුවේ මේ class එක විතරයි. එතකොට අපේ Spring application එකේම තියෙන්නේ මොනවද? application එකේම තියෙන්නේ class දෙකයි. හරිද? මේ class එක තියෙනවා. ඊට අමතරව මේ එයා generate කරලා දීපු class එක තියෙනවා. මේකේ මම කිසි වෙනසක් කරේ නැහැ. ඉස්සරහට අපි ඒකේ වෙනසක් කරනවා. ඊට පස්සේ මේ method එක මම මේ class එකයි method එකයි හදලා මේ විදිහට annotations දැම්මා. එතකොට ඔයාලා මේ annotations මතක තියාගන්න ඕනේ. මේවයින් වෙන වැඩ ඔයාලා documentation කියවලා ගන්නත් පුළුවන්. හරි. මම මේක application එක start කරනවා. මෙතනින් start කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් එයාලා හදලා දුන්න class එකෙන් මෙන්න මේ විදිහට මම මේක run කරන්න කියනවා. මේකේ main method එක. හරි. මේක run කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් හරි ලස්සනට මේක start වෙනවා. තාම build වෙන ගමන්. හරි. මෙන්න මේ විදිහට මේක start වුණා. Spring Boot මේ version එක වැටලා තියෙනවා. ඊට අමතරව මෙයා පොඩි details ටිකක් මෙතනදී කියනවා. Tomcat initialize වෙලා තියෙන port එක 80යි 80. අපිට මේ port එක change කරගන්න පුළුවන්. HTTP request දාන. ඊට පස්සේ ඒකේ path එක මුකුත් නැහැ. අපිට 80ෙන් පස්සේ කෙලින්ම කියන්න තියෙන්නේ මොකේද යන්න ඕන කියලා. හරි. මම මෙතනදී අපේ කලින් එකට ගත්ත එක මේ තියෙන ටෙස්ට් එකට දැනටත් මේක 80 තමයි ස්ටාර්ට් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ඒකේ මම කියනවා මෙන්න මේ ස්ටුඩන්ට් API එකට යන්න. මේ ක්ලාස් එකට යන්න. ක්ලාස් එකට යන්න කියලා කියන්නේ කොහොමද? මෙන්න මේකෙන්. මේ ස්ටුඩන්ට් කියන පාත් එකෙන් තමයි කියන්නේ. මම මෙතනදී ස්ටුඩන්ට් කියන එකට යන්න කියනවා. ඊට පස්සේ කියනවා ස්ටුඩන්ට් එකට ගිහිල්ලා ඒකේ තියෙන මෙන්න මේ save කියන එකට යන්න කියලා. හරි. දැන් මෙයා යන්නේ ස්ටුඩන්ට් ක්ලාස් එකේ තියෙන save කියන method එකට. මම කියනවා මේක post මේ තියෙන්නේ http methods මේ විදිහට එක එක ඒවා තියෙනවා. මම දැන් මේක post mapping ගන්න හැදුවේ. මෙන්න මෙතන post mapping එකක් තමයි හදලා තියෙන්නේ මේ post. එතකොට මම මේකට දාන්නේ post request එකක් මෙතනින්. හරි. ඊට පස්සේ මම මේක send කරනවා. මේ බලන්න student saved කියලා වැටෙනවා. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මේ http මේව එකේ කොහොමද http request එකේ කොහොමද අපි මෙයාට data ටිකක් send කරන්නේ. ඊට පස්සේ මේ data ටික කොහොමද මෙතනදී catch කරගන්නේ කියලා අපි ඊළඟට කතා කරමු. ඒක එච්චර ලොකු අමාරු වැඩක් නෙමෙයි. ඔයාලට ප්‍රශ්න මොන හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න.